ජීවිතේ අපි කවුරුත් කැමති සතුටින් ඉඳින්න. සතුටින් ඉන්න. ජීවිතේ විඳින්න. ඒ අතරතුරේදී අපි ජීවිතේ විඳින අතරතුරේදී ප්‍රශ්න, කම්කටොලු, දුක් එක දිගට ඔළුවට කඩන් වැටෙනකොට දරා ගන්න අමාරුයි. එන්න එහෙම දරා ගන්න බැරි වෙලාවට මට නම් පිහිටට ඉන්න භාග්‍යවතුන් වහන්සේම පමණයි. ඉතින් උන්වහන්සේ ඒ අපේ හැම ප්‍රශ්නයකටම උන්වහන්සේ දේශනා කරපු ධර්ම රත්නයේ තියෙනවා. සැනසීම තියෙන්නේ තුන් ද්‍රෝණය විතරමයි මට නම්. ඉතින් අද දිනේත් දස බලධාරී සර්වඥ රාජෝත්තමයන් වහන්සේ උදෙසා මහත් ශ්‍රද්ධාවෙන් පිළියෙල කළා වූ මේ අසිරිමත් සම්බුද්ධ පූජාව සියලුම දෙනා සතුට සිතින් දැක බලා අනුමෝදන් වේවා. මේ උතුම් කුසලය නිවනටම හේතු වේවා. සාදු සාදු සාදු. ඔබට තෙරුවන් සරණයි..